දැන් අපි මේ නීල ගරුඩ පාෂාණය ළඟට ඇවිල්ලා තමයි ඉන්නේ. ආසියා මහත්මිය ඇති එකම නීල ගරුඩ පාෂාණය තමයි මේ. පේන්න දිනේ ලස්සන රෝස වත්තකට තමයි මම මේ ඇවිල්ලා ඉන්නේ. අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ට්‍රැවල් විත් උදේශ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් කොහොමද ඔයාලට ඔන්න කිව්වා වගේම මම මේ සතියේ තව ඔයාලට ට්‍රැවල් විත් උදේශ YouTube channel එකේ වීඩියෝ එකක් අරගෙන ඉතින් අද මම ආවේ ලස්සන රෝස මල් වත්තක් පෙන්වන්න. ඒ යන ගම මට හිතුණා නීල ගරුඩ පාෂාණයත් ඔයාලට පෙන්නගෙන යන්න. ඉතින් ඊට කලින් කියන්න ඕනි ට්‍රැවල් විත් උදේශ YouTube channel එකට like කරලා comment කරලා share කරලා වගේම ට්‍රැවල් විත් උදේශ YouTube channel එක subscribe කරලා ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා තියලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. කුඩේකුත් ඉහළගෙන ඉන්නේ ඉබර කලගුණයක් තියෙන මෙහෙට. හරි එහෙනම් අපි මේ පැත්තට ටිකක් ගිහලා බලමු විස්තර කොහොමද කියලා. දැන් අපි මේ නීල ගරුඩ පාෂාණය ළඟට ඇවිල්ලා තමයි ඉන්නේ. ඉතින් මෙතෙන්ට නිදාන වෙච්ච නිදාන කතාවකුත් කියනවා. මම ඒ කතාවත් වෙන අනිත් පාෂාණ වර්ග කිරිගරුඩ ඒ වගේ පාෂාණ වර්ග ලෝකේ කොතෙක් තිබුණත් නීල ගරුඩ පාෂාණය තියෙන්නේ ලංකාවේ. දැන් මම කිව්වා වගේ මේ අපි ඉන්නේ වලපනේ රූපහ ප්‍රදේශයේ තමයි මේ නීල ගරුඩ රූමාබ කියන පාෂාණය මේ පිටලා තියෙන්නේ. ඒ වගේම කියන්න ඕනේ මේක නිදාන කතාව තමයි රාවණ රජු විසින් පැහැරගෙන ආපු සීතා දේවියට ප්‍රතිකාර කරන්නට හනුමන්ත එනකොට එයා නීල ගරුඩ පාෂාණයක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ නීල ගරුඩ පාෂාණේ කැබැල්ලක් මෙතනට පතිත වෙලා තමයි මේ නීල ගරුඩ පාෂාණය හැදිලා තියෙන්නේ. එතකොට මේ පාෂාණ නීල ගරුඩ පාෂාණේ පොඩි කැලලක් පතිත වුණත් මේක දාලා වැඩෙනවා කියලා තමයි ජනප්‍රවාදවල සඳහන් වෙන්නේ. ඉතින් මෙතන ගොඩක් පිරිසක් එන තැනක් නෙමෙයි, මොකද ප්‍රසිද්ධ තැනක් නෙමෙයි. මේ පැත්තට આવුත් එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් නීල ගරුඩ පාෂාණයක් බලාගෙන යන්න කියලා. වැඩි දුරක් නෑ, පාරෙන්දලා මීටර් 50ක් විතර තමයි ඇතුළට එන්න තියෙන්නේ. පුළුවන් නම් මේ පැත්තට આવුත් එහෙම ඇවිල්ලා යන්න කියලා ආරාධනා කරන ගමන්ම මෙතන යන්න තමයි සූදානම් වෙන්නේ. හරි තව තැනකට යන්න තමයි හිතාගෙන ඉන්නේ. අපි එහෙනම් ඊට ගිහලා ටිකක් සමා වෙනුනේ ඇත්තට මේ නීල ගරුඩ පාෂාණය පහළට මේ විදිහට දිගට පහළට ටිකක් ලියලා වැඩිලා තියෙනවා. මේ නීල ගරුඩ පාෂාණය මේ පාෂාණය ටිකක් පහළට තියෙනවා. ඉතින් කියනෝනේ ඇත්තට මේ ස්වභාව ධර්මයෙන් ලැබුණු විශ්මිත දායාදයක් තමයි මේ නීල ගරුඩ පාෂාණය. ඉතින් මේක රැක ගැනීමත් අපේ යුතුයකමක් වෙනවා. මොකද ආසියා මහත්මිය ඇති එකම නීල ගරුඩ පාෂාණය තමයි මේ වලපනේ ප්‍රදේශයේ මේ රූපා ප්‍රදේශයේ මේ පහළට ලියලා වැඩිලා මේ හැදිලා තියෙන්නේ. ඉතින් ඒකත් මතක් කරන ගමන්ම ලස්සන රෝස වත්තක තමයි දැන් යන්න ලෑස්ති වෙන්නේ. හරි එහෙනම් අපි යමු නේද? ඔන්න ඉතින් මම ඔයාලට කිව්ව තැනට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. පේන්න දිනේ ලස්සන රෝස වත්තකට තමයි මම මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම මේ රෝස මල් ටිකක් අරගෙන යන්න තමයි ඇත්තටම ආවේ. ඒ ආපු වෙලාවේ තමයි මට හිතුනේ ඔයාලට මේ රෝස වත්තත් පෙන්වන්න ඕනි කියලා. මට හිතුන නිසා තමයි මේ වීඩියෝ එක ගත්තේ. ඉතින් හරිම ලස්සනයි, කියන්න තේරෙන්නේ නැහැ. පුදුම ලස්සනයි. රෝස මල් තියෙනවා, රතු රෝස, සුදු රෝස, වැඩිපුරම තියෙන රතු සුදු රෝස තමයි මේ වැඩිපුර තියෙන්නේ. බේබි රෝස වර්ග තියෙනවා. ඉතින් එක මිල ගණන් වලට මල් තියෙනවා. ලංකාව පුරාවටම රෝස මල් බෙදා හරිනවා මෙතනින්. කොරෝනා නිසා ටිකක් මල් ටිකක් අඩු වුණාට මම කලින් එදිනම් මෙතන ගොඩක් මල් තිබ්බා. ඉතින් ඇත්තටම ගොඩක්ම ලස්සනයි. රෝස මල් කිව්වම ඉතින් හරිම ලස්සනයි තමයි. මම ඉතින් මල් ටිකක් පෙන්නන්නම් ඔයාලට. හරිනම් ටිකක් බලමු කියලා. හොඳටම වැස්ස
මැද්දේ මං ඉතින් ආව ඔයාලට පෙන්නන්න ඕන නිසා මේ මල් ටික කඩා ගන්න. මල් දෙක තුනක් කඩා ගත්තා. මල් පොකුරක්ම මං කඩා ගත්තා. උඩ තියෙනවා මං කඩාගත්ත ටික. ඉතින් මට හිතුණා මේ මල් කඩා ගන්නව වෙලාවෙ ඉතින් ඔයාලට මේ වීඩියෝ එක දාන්න ඕනේ කියලා. ලස්සන ලොකු වත්තක් තියෙන රෝස මල් තව පහළට යන්න ගොඩක් තියෙනවා මල්. මල්ම තමයි තියෙන්නේ රෝස මල්ම තමයි තියෙන්නේ. පාට රෝස මල් තියෙනවා. මේ ඇතුළේ පහළට එහාට යන්න මේ උඩ මේ හැම තැනකම මේ හැම පැත්තෙම තියෙන්නේ මේ ලස්සන රෝස මල් තමයි. ඉතින් මේ වහිනවා. අද ඇත්තටම අමාරුයි හරි අමාරුවෙන් ඉන්නේ මේ වෙලාවේ. හරි ඉතින් අපි ටිකක් දැන් උඩට යමු නේද? I never saw it coming. I couldn't read the signs. I don't know why I let you in this time. I must be blind. I guess I couldn't trust you, 'cause all you did was lie. Oh no, I have to get you off my mind 'cause of you. මලත් ඉඳන් ඉතින් යන්න තමයි මේ සූදානම් වෙන්නේ. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්න ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න. හොඳටම වහිනවා වැස්ස තෙමුණා. මල් කැඩුවා. මල් වල ලස්සන බැලුවා. ආසයි වැස්සත් අමතකුණා මල් දැක්කහම. ඉතින් බ්ලූ මාබල් එකත් ඔයාලට පේනවා ලෝකේ තියෙන එකම එක බ්ලූ මාබල් එක තමයි කියන්නේ. ඉතින් ගිහිල්ලා එන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් හැමෝටම පරිස්සමෙන් ඉන්න. කොරෝනා ඉවර නෑ. ඇවිදින්න යන ටිකක් අමාරුයි තාමත්. කොරෝනා ඉවර නැති නිසා යන්න දෙන්නේ නැහැ තැන් වලට. ඉතින් එන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න කියලා ආයෙත් ඉල්ලනවා. සුබ දවසක් එන්න හැමෝටම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න. ඒ කලින් මතක් කරන්න ඕනේ තවමත් travel to this YouTube channel එක subscribe කරන්න. නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් ගිහිල්ලා එන්න ආයෙ අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙන්න. සුබ දවසක් හැමෝටම ආයිබෝන්.